ආයිබෝන වලට සුබ දවසක්. රස්නෙට දිවහට දහඩියට බොන්න පුළුවන් තවත් රසවත් මොහිතෝ පානයක් තමයි අද මම වීඩියෝ එකෙන් කරන්න යන්නේ. ඉතින් මේක පැෂන් ෆෘට් වලින් හදන්නේ ගොඩාක් රසයි. ඒ වගේම තමයි දිවහට බොන්න කියාපු පානයක්. අද මම මේක වෙජින් විදියට හදන විදිය කියලා දෙනවා ඔයාලට. ඉතින් මේක KFC වල ඒ වගේම සුපිරි අවන්හල් වල ජූස් බාර් වල තියෙනවා. ගොඩාක් මිලාදිකයි ඔයාලට අඩු වියදමින් ගෙදර ලේසියෙන්ම හදා ගන්න පුළුවන්. ගොඩාක් රසවත්. ඉතින් ඕනම පළතුරක් දාලා හදා ගන්න පුළුවන්. මම එදා කළා ඔයාලට ලයිම් මොහිතෝ එක. අද මම පැෂන් ෆෘට් වලින් තමයි හදන්න යන්නේ. ඉතින් අපි යමු දැන් වීඩියෝ එක බලන්න. ඉතින් මේකට මින්ට්, ඒ කියන්නේ මිංචි කොලවන වෙනවා. ඉතින් දැන් ලංකාවේ ගොඩක් සුපර් මාකට් වල ඒ වගේම එළවලු කඩවල් වල පවා මේ මිංචි තියනවා විකුණන්න. දුර්ලභ දෙයක් නෙමෙයි. ඉතින් මේ වගේ ප්‍රමාණයක් ඕන වෙනවා. අද මම එක්කෙනෙකුට ඇති වෙන තමයි මේ හදන්නේ. ඒ කියන්නේ මිලිලීටර 350ක් විතර වීදුරුවකට ඇති වෙන තමයි අද මම මේ මොහිතෝ පානය හදන්නේ. ඉතින් දෙහි ගෙඩියකුත් ඕන වෙනවා. මම දෙහි ගෙඩිය මේ විදිහට කපා ගන්නවා ටිකක් පොඩියට කෑලි වලට. ඉතින් දෙහි ගනිද්දී හොඳට පැහුණු කහපාට වෙච්ච නැති දෙහි ගෙඩි ගන්න. ඒකේ පැංගිරි ටිකත් අපේ මේ පානයට ගොඩක්ම වැදගත් වෙනවා. ඊට පස්සේ මම මිංචි කොළ ටික දඬු වලින් ඉවත් කරලා කොළ ටික විතරක් කඩා ගන්නවා. විතර කඩාගත්තා. ඉතින් මේ වගේ ප්‍රමාණයක් ඇති. ගොඩක්ම ගන්න ඕනේ නැහැ. එතකොට මිංචි රස වැඩියෙන් දැනේ. මම ටිකක් ඉතුරු කරලා මේ වගේ ප්‍රමාණයක් ගත්තේ. ඊට පස්සේ පොඩියට කපාගත්ත දෙහි කෑලි ටිකයි මේ මිංචි කොළ ටිකයි පොඩ්ඩක් තලා ගන්න ඕනේ. ඒ කියන්නේ ගොඩක් මේක ජූස් එක එනකන් නෙමෙයි, සාමාන්‍යයෙන් තලා ගැනීමක් විතරයි මෙතන කරන්න ඕනේ. එදා මම වංගිඩියක දාලා තමයි මේක වලට කරලා පෙන්නුවේ. නමුත් ඉතින් මේ විදිහට සරලව කරගන්න පුළුවන්. පොඩ්ඩක් මේ විදිහට තලා ගන්න. ඉතින් මේ ඇති මම මේක හදාගන්න වීදුරුවට දාගන්නවා. ඊට පස්සේ පැෂන් ෆෘට් එක මම කපා ගත්තා. ඊට පස්සේ අයිස් කියුබ්ස් ඕන වෙනවා. මේවා අපි ටිකක් ග්‍රයින්ඩ් කරලා ක්‍රෂ් කරගන්න ඕනේ. ඒ කියන්නේ කෑලි හීනියටම නෙමෙයි සාමාන්‍ය ටිකක් කෑලි හිටින්න මේක ග්‍රයින්ඩ් කරගන්න ඕනේ. මම ඒ විදිහට ග්‍රයින්ඩ් කරගෙන ආවා. ඊට පස්සේ මම මිංචි කොළ ටිකයි දෙහි ටිකයි දාලා පොඩ්ඩක් තලාගත් එකේම පොඩ්ඩක් තද කරනවා වීදුරුවට මේ විදිහට. දැන් කපාගත්ත ෆ්‍රෙෂන් ෆෘට් ජූස් එක මේකට එකතු කරන්න ඕනේ. ඔයාලට ඇට වලට අකමැති කෙනෙක් ඉන්නවා නම් මේක පෙරලා අරගන්න ජූස් එක විතරක්. ඊට පස්සේ මම ලුණු තේ හැඳි කාලක් විතර එකතු කරගන්නවා. ඔයාලට අවශ්‍ය නම් මේකට සීන් ටිකකුත් දාගන්න. මොකද ඇඹුල් රස වැඩි නම් සීන් ටිකක් දාගන්න. ඒක අත්‍යවශ්‍යම නැහැ. මම ඉතින් සීනි මේසෙන්දක් විතර දාගත්තා. ඊට පස්සේ ග්‍රයින්ඩ් කරගත්ත අයිස් කැට වලින් 4න් 3ක් විතර මම මේකට එකතු කරගන්නවා. ටිකක් ඉතුරු කරගත්තා. ඉතින් මම මේ දාන්නේ ස්ප්‍රයිට්. ඉතින් ඔයාලට මේකට 7 up lemonade මේවා උනත් දාගන්න පුළුවන්. ඉතින් මේවා බොන්න අකමැති කෙනෙක් ඉන්නවා නම්, හොඳ නැති කෙනෙක් ඉන්නවා නම් සෝඩා දාගන්න, ප්ලේන් සෝඩා. ඉතින් එතකොට පේන රස නම් අඩුයි. සීනි ටිකක් වැඩිපුර දාගන්න වෙනවා. පේන රස ඕනෙත් නැහැ. නිකන් බොන්නත් පුළුවන්. ඊට පස්සේ මම පොඩ්ඩක් කලවම් කරගන්නවා. යට සීනි, ලුණු, ඒ වගේම පැෂන් ෆෘට් ටික හොඳට මික්ස් වෙනකන්. ඊට පස්සේ මම ඉතුරු ක්‍රෂ්ඩ් අයිස් ටික උඩින් දාගත්තා. ඊට පස්සේ දැන් හරි මම මින්ට් කොලයක් තියලා මේ විදිහට ලස්සන කරගත්තා. ඔන්න අපේ රසවත් මොහිතෝ පානේ දැන් සූදානම්. ඇත්තටම මේක ගොඩාක් රසවත් ලයිම් මොහිතෝ එකටත් වඩා ඔයාලා සුපිරි අවන්හලකට ගිහිල්ලා බොන පානයකටත් වඩා රසවත් කියලා මට හිතුණා. ඉතින් අද කාලේට ගැලපෙන වීඩියෝ එකක් රස්නේ කාලේට. ඉතින් වෙනදා වගේ මගේ වීඩියෝ එක හොඳ නම් බලලා ඔයාලා ලයික් කරලා කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරපු නැති කෙනෙක් නම් සබ්ස්ක්‍රයිබ් එකකුත් දාලා එකතු වෙන්න. ඉතින් නැවත වීඩියෝ එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. සුබ දවසක් නිරෝගී දිව්‍යක් වල සීලම දෙනාට.